අද අපි කතා කරන්න මෙන්න මේ වීඩියෝ එකේ කලින් අපි කතා නොකරපු විශේෂ දෙයක් කතා කරන්න මම බලාපොරොත්තු වෙනවා. මොකක් වෙන්න පුළුවන්ද මෙන්න මේ දේ? ඔව් අපි බලමු ඒක වීඩියෝ එකෙන්ම. ඉතින් වීඩියෝ එකට යන කලින් තව පොඩි දෙයක් කියන්න ඕන. ඔයාලා කලින් වීඩියෝස් බලලා නෙමෙයි නම් මෙන්න මේ වීඩියෝ එකට ආවේ. මම මෙන්න මෙතනදී කියනවා ඔයාලට ඒ වීඩියෝස් බලලා මෙන්න මේ වීඩියෝ එක බලන්න එන්න. මොකද එහෙම වුණේ නැත්තම් ඔයාලට මෙන්න මේ වීඩියෝ එකේ තියෙන දේවල් සමහර දේවල් තේරුම් ගන්න පොඩි අපහසුතාවයක් ඇති වෙයි. එහෙනම් යමු අපි දැන් වීඩියෝ එකට. අපි දැන් බලමු මොකක්ද අද අපිට හම්බෙන ප්‍රශ්නය කියලා. මම යනවා දැන් මෙන්න වෙබ් ඩෙවලොප්මන්ට් කියන එකට. මෙන්න මේකේ අපිට මෙන්න මේ වෙනකොට අපි question 1, question 2, question 3, 4, 5, 6 කියන මෙන්න මේ question 6 ඩිස්කස් කරලා අවසන්. ඔයා මෙන්න මේ වීඩියෝ එකට එනකොට මෙන්න මේ 6 බලලා නැත්නම් මෙන්න මේ 6 බලලා මෙන්න මේ වීඩියෝ එකට එන්න කියලා මම ඔයාලට කියනවා. දැන් අපි යමු question 7 එකේ මොකක්ද තියෙන්නේ කියලා බලන්න. මෙන්න මේ විදිහට තමයි අපිට question එක හම්බෙලා තියෙන්නේ. මේකේ මේගොල්ලෝ කියනවා අපිට develop a database to manage the data of students and teachers to ABC Institute and use the web page as shown below to get the database time information. Title Vacha 6, first name character 50, last name Vacha 50, gender Vacha 6, DOB again date of birth. මේක type එක date කියන එක තියෙන්න ඕන. Contact number 1 Vacha 10, contact number 2 Vacha 10, email. මෙන්න මේක තමයි මේකේ primary key එක. මේකේ Vacha 50, password character 45, number Vacha 20, street 1 Vacha 50, street 2 Vacha 50, city එකත් Vacha 50. You are required to create a database called ABC and create a table user with above information. දෙවෙනි ප්‍රශ්නේ එකල අපිට කියන no need to normalizing the database tables. ඇත්තටම කිව්වොත් මේකෙදි ටිකක් ලේසි ප්‍රශ්නයක් තියෙනවා. ඇත්තට මේක වෙබ් question එකකට වැඩිය මේක ගත්තොත් එහෙම අපිට තියෙන මේකේ database එකක් create කරන්න මෙන්න මේකේ data ටික බලාගෙන. හරි. දැන් අපි බලමු මේ කොහොමද කරන්නේ කියලා. අපි යමු දැන් view answer එකට. මෙන්න මේක මම මෙන්න මේ විදිහට ඩිසයින් කරගෙන තියෙනවා. ඇත්තට මේක ඩිසයින් පාර්ට් එක මම කලින් question එකත් මම මේක කරා. මේක ගැන මම ලොකු විස්තර කිරීමක් කරන්න යන්නේ නැහැ. මෙතන ඇත්තටම ගොත් එහෙම input tag එක place holder දාලා මෙන්න මේ විදිහට first name last name දාලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන date time date එක අපි fix කරලා තියෙනවා. මෙන්න මෙතන type එක text දීලා තියෙනවා. ඒයි කියන්නේ මම කලින් වීඩියෝ කියලා තියෙනවා. මෙන්න මෙතන මම radio button එකක් දාගෙන තියෙනවා. මෙන්න මේ විදිහට radio button එක මම fix කරන් තියෙනවා. මොකද අපිට දෙකම එකපාරක් fix කරන්න බෑ. මොකද field male and female දෙකම එකපාර එක පුද්ගලයෙකුට තියෙන බෑනේ. ඒ හින්දා මම මෙන්න මේ විදිහට create කරගෙන තියෙනවා. මෙතන Mr and Mrs දාන්න පුළුවන් විදිහට selector tag එකක් දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන contact number 1, contact number 2, email, password, number මෙන්න මේ විදිහට මම හදාගෙන තියෙනවා. දැන් අපි බලමු මේකේ database එක කොහොමද මම design කරගෙන තියෙන්නේ කියලා. මෙන්න මෙතනින් මම next කියලා button එකක් දාගෙන තියෙනවා. database එකේ image එකක් මම මෙන්න මෙතන දාගෙන තියෙනවා. මම මේක කෙලින්ම මෙතනින් නැතුව මම මගේ database එකෙම ගිහලා පෙන්නනම් Hedge tool එක use කරලා. ඔව් මෙන්න මේකේ ABC කියන එකට තියෙන user table එක තමයි මම create කරගෙන තියෙන්නේ. ඇත්තට මේක data නම් මම තාම එකක් දාගෙන තියෙනවා data එකක්. මෙන්න මේ විදිහට තමයි මම table එක create කරගෙන තියෙන්නේ. මේගොල්ලෝ කියපු length එකත් එක්ක මම data type එකක් දීලා තියෙනවා. title එක Vacha, first name, last name, gender මෙන්න මේ ටිකත් Vacha. මෙන්න මේගොල්ලෝ කියපු length එකත් එක්කම ඊට පස්සේ DOB date of birth මෙතන තිබ්බේ data කියන data type එක දෙන්න කියලා එකත් මම මේ විදිහට දීලා තියෙනවා. ඊට පස්සේ contact number 1, contact number 2, email address එක මෙන්න මෙතන මම primary key එකක් කරලා තියෙනවා. මොකද ඒගොල්ලෝ අපිට question එකේදී කිව්වා email address එක මෙන්න මෙතනදී මේ
ඊමේල් ඇඩ්‍රස් එක ප්‍රයිමරි කී එකක් කරන්න කියලා. අන්න ඒ වැඩි තමයි මම මෙන්න මෙතනදී කරලා තියෙන ඊමේල් ඇඩ්‍රස් එක ප්‍රයිමරි කී එක මම කරලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ සියල්ලගෙම පාස්වර්ඩ් නම්බර් ස්ට්‍රීට් 1 ස්ට්‍රීට් 2 සිටි මෙන්න මේ සියල්ල මම වාච ටයිප් එක දීලා ඒගොල්ලෝ කියපු ලෙන්ත් එක දීලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි මම ABC table එක ABC database එක ඇතුලේ user කියන table එක create කරගෙන තියෙන්නේ. හරි. දැන් අපි බලමු මේක ඩිසයින් එක පොඩ්ඩක්. ඩිසයින් එකත් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. දැන් මෙන්න මේක කෝඩ් කරගෙන තියෙන හැටි පොඩ්ඩක් මම කියන්නම්. ඔව් ඇත්තටම ගත්තාම මෙන්න මේකේ කල්ලුත් මම කියලා නම් තියෙනවා. මෙන්න මේ විදිහට තමයි අපිට ආන්සර් එක view වෙන්නේ. මම මෙතන center tag එකක් දාලා තියෙනවා. මොකද මගේ ලේසියට මේක center වෙන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් ගත්තාම placeholder තියෙනවා. placeholder ඇතුළේ තමයි මම first name last name දීලා තියෙන්නේ. මෙන්න මෙතන මම selector tag එක දීලා තියෙනවා. මෙන්න මේක මොකද මට Mr and Mrs කියන එක select කරගන්න ඕනේ. මේකේ option විදිහට තමයි මම ඒක දීලා තියෙන්නේ. ඊට පස්සේ gender එක radio button. ඔයාලට මම කිව්වා එතනදී radio button දීලා තියෙනවා කියලා. මෙන්න මේක තමයි ඒක. එතකොට ඔයාලා දැක්කනම් මට ඒකේ එකපාර එකයි select කරන්න දෙන්න මෙතන. දෙකම එකපාර select කරන්න බෑ. මෙන්න මේ විදිහට එකක් select කරලා අපි අනික බැරලක select කරොත් මෙන්න මේ විදිහට මේක නැති වෙලා යනවා. අන්න ඒක මම කරලා තියෙන්නේ මෙන්න මෙතන checked කියලා දීලා තියෙනවා. මෙතන ID gender checked. මෙන්න මේකෙන් තමයි ඒක වෙන්නේ. ඔන්න ඔය විදිහට තමයි මේකේ normally code එකක් තියෙන. අතර මේක විස්තර කරන්න දෙයක්වත් නැහැ. මොකද මම කලින් වීඩියෝස් වල මේක ගැන විස්තර කරලා තියෙනවා. මෙන්න මෙතන ඇත්තට මම ෆයිල් ගැන පොඩි විස්තරයක් කරන්න. මෙතන මොකද ෆයිල් ගොඩාක් තියෙනවා. ඇත්තට බූස්ටර් ෆයිල් එක දන්නවා ඔයාලා. මෙතන දැන් මම කතා කරපු ෆයිල් එක. මෙන්න මෙතන ඇත්තට මම මෙන්න මෙතන මම කරලා තියෙන්නේ අර ඉමේජ් එක. අපේ අර මේ database එකේ මම ඉමේජ් එකක් වල view කරේ මෙන්න මේක. මෙන්න මේක තමයි මෙතන තියෙන්නේ. මෙන්න මේ ෆයිල් එක මම එකත් වෙනම කෝඩින් කරලා තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන අපේ ක්වෙක්ෂන් එක මම කෝඩ් කරලා තියෙන එක. මෙන්න මේ ටික ඇත්තටම ගත්තොත් images jpg png මෙන්න මේ ටික images. මෙන්න මෙතන javascript එකක් තියෙනවා. ඇත්තටම මේ ක්වෙක්ෂන් එකට javascript එකක් අවශ්‍ය නැහැ. මොකද මම මෙන්න මේ page මාරු වෙන්න හදලා තිබ්බා. අන්න ඒ හින්දා මම මෙතන javascript එකක් use කරලා තියෙන්නේ. මෙන්න මෙතන තියෙනවා style file එක. මෙන්න මේ විදිහට තමයි මම මේකේ කෝඩින් ටික හදාගෙන තියෙන්නේ. මං හිතනවා ඔයාලට මේ වගේ database එකක් හදාගන්න හොඳටම තේරෙන්නේ නැති කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. සියලු දෙනාට සුබ දවසක්.